අද මම කියලා දෙන්නේ maybe යොදාගෙන කොහොමද වාක්‍ය ගොඩ නගන්න කියලා. වර්තමානයේ මේ මොහොතේ දැන් සිදුවෙමින් පවතින ක්‍රියාවක් පිළිබඳව අනුමානයෙන් කතා කරන විට මෙම වාක්‍ය රටාව යොදා ගන්නවා. උදාහරණයක් විදිහට එයා එනවා ඇති. අපි එයා එනවා කියලා හරියටම දන්නේ නැහැ. නමුත් මේ මොහොතේ එයා මග එනවා ඇති කියලා අපි අනුමානයෙන් කතා කරනවා. එයා දැන් වැඩ ඇති. එයා යනවා ඇති. මේ වගේ දැන් මේ මොහොතේ වර්තමානයේ සිද්ධ වෙන ක්‍රියාවක් පිළිබඳව අනුමානයෙන් සැකයෙන් අනුමානයෙන් කතා කරන විට අපි මෙම වාක්‍ය රටාව යොදා ගන්නවා. අම්මා උයනවා ඇති දැන්. Mother may be cooking now. අම්මා උයනවා ඇති දැන්. Mother may be cooking now. අම්මා මේ වෙලාවේ උයනවා කියලා අපි ස්ථිරවම දන්නේ නැහැ. නමුත් අපි අනුමාන කරනවා අම්මා මේ වෙලාවේ උයනවා ඇති කියලා. ඒක අපි කියන්නේ mother may be cooking now කියලා. අරුණි ටීවී බලනවා ඇති. අරුණි may be watching TV. අරුණි ටීවී බලනවා ඇති. අරුණි may be watching TV. අරුණි මේ වෙලාවේ ටීවී බලනවා කියලා අපි ස්ථිරවම දන්නේ නැහැ. නමුත් අරුණි මේ වෙලාවේ ටීවී බලනවා ඇති කියලා අපි අනුමාන කරනවා. එතකොට අපි කියන්නේ අරුණි may be watching TV. අරුණි ටීවී බලනවා ඇති. තාත්තා එනවා ඇති මග දැන්. Father may be coming on the way now. තාත්තා එනවා ඇති මග දැන්. Father may be coming on the way now. තාත්තා මේ වෙලාවේ මග එනවා කියලා අපි ස්ථිරවම දන්නේ නැහැ. නමුත් මේ වෙලාව අනුව දැන් මේ මොහොතේ එයා මග එනවා ඇති කියලා අපි අනුමාන කරනවා. එතකොට අපි කියන්නේ තාත්තා එනවා ඇති මග දැන්. Father may be coming on the way now. නාලිකා වැඩ ඇති අද. නාලිකා may be working today. නාලිකා වැඩ ඇති අද. නාලිකා may be working today. නාලිකා අද වැඩ කියලා අපි අනුමානයෙන් කතා කරනකොට නාලිකා වැඩ ඇති අද කියලා කියන්නේ. නාලිකා may be working today. නාලිකා may be working today. පුතා තාම සෙල්ලම් කරනවා ඇති. Son may be still playing. පුතා තාම සෙල්ලම් කරනවා ඇති. Son may be still playing. පුතා තාම සෙල්ලම් කරනවා කියලා අනුමානයෙන් කතා කරන විට වාට මේක කියන්න පුළුවන්. පුතා තාම සෙල්ලම් කරනවා ඇති. Son may be still playing. බබා අඬනවා ඇති. Baby may be crying. බබා අඬනවා ඇති. Baby may be crying. ඔයා බබාව ගෙදර තියලා කොහේ හරි ගිහින් ඉන්න වෙලාවක බබා දැන් අඬනවා ඇති කියලා අනුමානයෙන් කතා කරනවනකොට baby may be crying. බබා අඬනවා ඇති කියලා ඔයාට කියන්න පුළුවන්. දුව ලෑස්ති වෙනවා ඇති. Daughter may be getting dressed. දුව ලෑස්ති වෙනවා ඇති. Daughter may be getting dressed. දුව මේ වෙලාවේ ලෑස්ති වෙනවා කියලා ඔයා ස්ථිරවම දන්නේ නැහැ. ඔයා ඒක අනුමානයෙන් කියනකොට ඔයාට කියන්න පුළුවන් daughter may be getting dressed. දුව ලෑස්ති වෙනවා ඇති. එයා නිදි ඇති දැන්. He may be sleeping now. එයා නිදි ඇති දැන්. He may be sleeping now. එයා නිදි කියලා ඔයා ස්ථිරවම දන්නේ නැහැ. ඔහු නිදි කියලා ඔයා අනුමාන කරනවා. තාත්තා නානවා ඇති. Father may be having a bath. තාත්තා නානවා ඇති. Father may be having a bath. තාත්තා මේ වෙලාවේ නානවා කියලා ඔයා ස්ථිරවම දන්නේ නැහැ. තාත්තා නානවා කියලා ඔයා අනුමාන කරනවා. තාත්තා නානවා ඇති. Father may be having a bath. කල්පනී may be waiting for you. කල්පනී බලන් ඉන්නවා ඇති ඔයායනකන්. කල්පනී මේ වෙලාවේ බලන් ඉන්නවා ඇති කියලා අනුමානයෙන් කතා කරනකොට ඔයාට කල්පනී may be waiting for you. කල්පනී බලන් ඉන්නවා ඇති ඔයායනකන් කියලා කියන්න පුළුවන්.
මේ වගේ වර්තමානයේ දැන් මේ මොහොතේ සිද්ධ වෙමින් පවතින ක්‍රියාවක් ගැන අනුමානයෙන් කතා කරනකොට ඔයාට මේ වාක්‍ය රටාව යොදා ගන්න පුළුවන්. දිනපතාම මේ වාක්‍ය රටාව ප්‍රැක්ටිස් කරන්න. දිනපතාම අපි මේ වගේ දැන් සිද්ධ වෙමින් පවතින ක්‍රියාවන් ගැන අනුමානයෙන් අපි නිතරම කතා කරනවා. මේ රටාව හොඳින් ප්‍රැක්ටිස් කරන්න. යාළුවන්ටත් ඉගෙන ගන්න මේ වීඩියෝ එක ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. මතක ඇතුව වීඩියෝ එකට ලයික් එකක් දාලා channel එක subscribe කරලා bell icon එකත් click කරලා තියාගන්න.